සුබ දවසක් කියලා පිළිගන්නවා. ඔයාලා හැම කෙනෙක්වම වෙනද වගේම අදත් මගේ YouTube channel එකට ඔන්න අද මම කතා කරන්න යන්නේ කොහොමද හරි විදිහට Aliexpress එක කරා ඕඩර් එකක් හරි විදිහට දාගන්න කියලා. සමහර විට මේ වෙද්දි ඔයා Aliexpress එකේ බඩු ගෙන්නනවා ඇති. සමහර විට ඔයාට මේ වෙද්දි මේ Aliexpress එකෙන් දාපු බඩු තාම ගෙදරට හරියටම ඒ වෙලාවටම ඇවිල්ලත් නැතුව ඇති. එහෙනම් අපි අද බලමු Aliexpress එක කරා කොහොමද හරි විදිහට ඕඩර් එකක් දාගන්න කියලා. ඒ ගැන කතා කරන්න කලින් තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන් පල්ලෙහා subscribe button එක click කරලා bell icon එකත් click කරලා මගේ හැම වීඩියෝ එකකම දිගටම touch එකේ ඉන්න. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට AliExpress site එකට Google search කරලා හරි නැත්නම් ඔයගොල්ලන්ගේ phone එකකින් ඔයගොල්ලන්ගේ Play Store AliExpress app එක download කරලා හරි මේ විදිහට එන්න පුළුවන් AliExpress site එකට. ආවට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයගොල්ලන්ට පළවෙනියටම බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනදී අපිට පළවෙනියට මෙතන මේකට ඔගොල්ලෝ තාම රෙජිස්ටර් වෙලා නැත්නම් මෙන්න මෙතන රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරලා ඔයගොල්ලෝ මෙතනින් අනිවාර්යයෙන්ම ඉස්සෙල්ලාම රෙජිස්ටර් වෙන්න ඕනේ. මෙතන ඊමේල් එක ගහලා ඔයගොල්ලෝගේ පාස්වර්ඩ් කරලා මෙතන ක්‍රියේට් account එකක් දීලා ඔයගොල්ලෝ මෙතනින් රෙජිස්ටර් වෙන්න ඕනේ. මම my account එකක් තියෙනවා Ali එකේ. මම ඒකින් මේකට රෙජිස්ටර් වෙන්න යන්නේ. මම මෙතනින් sign in වෙනවා. Google එක හරහා sign in වෙනවා. මෙන්න මේ විදිහට sign in වෙන්න පුළුවන්. එන්න මේ විදිහට account එකට sign in වුණාට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට sign in වුණාම මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඒ වගේම තමයි මේ පැත්තට මෙන්න මෙතනට ආවට පස්සේ මේක ස්ක්‍රෝල් කරාම මෙන්න මෙතනදී ඔයගොල්ලන්ගේ shipping to කොතන location එක වගේම මම ශ්‍රී ලංකාව දාලා තියෙන්නේ. language එක වගේම currency එක change කරගන්න පුළුවන්. මෙතනදී දැන් මේ වෙලාවේ මට මේ item හැම එකම පෙන්වන්නේ LKR වලින්. ඒ කියන්නේ ශ්‍රී ලංකන් රුපියල් වලින් තමයි මට මේ හැම එකම පෙන්වන්නේ. මේක ඔයගොල්ලන්ට ඕන නම් change කරගන්න පුළුවන්. මෙන්න මෙතන USD කියලා මේක change කරගත්තොත් මේක US ඩොලර් වලට මේ චේන්ජ් වෙනවා. මෙන්න මෙතනදී මේක කරගත්තොත් USD කියලා දාලා මේක දුන්නොත් මෙන්න මේ විදිහට හැම item එකක්ම US ඩොලර් වලට මේක චේන්ජ් වෙනවා. හරි මම මේ ඩොලර් වල මෙහෙම තියාගෙන USD වල මෙහෙම තියාගෙන අපි බලමු ඊටු ටික. ඊට පස්සේ ඔයගොල්ලන්ට එන්න පුළුවන් මෙන්න මෙතන කැටගරි වලට ඇවිල්ලා ඕගොල්ලන්ගේ කැමති item එක මෙන්න මෙතන කැටගරි වල ඔස්සේ ගිහින් කැටගරි වලට ගිහින් තෝරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන search bar එකකින් search කරගන්නත් පුළුවන්. මම මේකේ basic දේවල් හැම එකක් ගැනම කතා කරන්න යන්නේ නැහැ. ඕගොල්ලන්ට පුළුවන් මේ account එක හදන එක එහෙම ඕගොල්ලන්ටම කරගන්න එක කතා කරන්න දෙයක් නැහැ. මෙතන search කරගන්න පුළුවන්. මම මෙතන search කරගන්නවා iPhone 11 case කියලා. 11 case කියලා search කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට search result ගොඩාක් එනවා. search result ගොඩක් මේ විදිහට item ගොඩක් එනවා. ආවට පස්සේ අපිට මෙන්න මේ එක ගණන් වලින් මේ case බලා ගන්න පුළුවන් වෙනවා. දැන් මේක ගත්තොත් මේක ඇවිල්ලා sold වෙලා තියෙනවා 441ක් free shipping තමයි US ඩොලර් 2.99ක් විදිහට. මෙන්න මේ විදිහට තමයි දීලා තියෙන්නේ. මේකෙදී ඔයගොල්ලෝ කරන පළවෙනි වැරද්ද තමයි එන item එක එහෙම් පිටින්ම කැමති item එක ඔයගොල්ලන්ට හිත ගිය item එක වැඩි හොයලා බලන්නෙත් නෑ. කෙලින් මේකට කිවලා දානවා. ඒ දේ කවදාවත් කරන්න එපා. කෙලින් මේකට කිවලා දාන්න යන්න එපා. ඉස්සලාම ඔයගොල්ලෝ මෙන්න මෙතන item එක ඔයා හොයන item එක ගැන පොඩි research එකක් කරන්න ඕන. මොනවද විකින්ලා තියෙන්නේ වැඩියෙන්ම කවුද හොඳ seller කෙනෙක් ඉන්නේ කියන එක ගැන. මම ඒක කරන හැටි කියලා දෙන්නම්. ඊට පස්සේ මෙන්න මෙතනින් මේ වගේ item එකක් ආවට පස්සේ මේක ඇතුළට ගිහින් බැලුවාම වැලුවට පස්සේ මෙන්න මෙතන පේනවා 2.99ක්. ඒ වගේම මේකේ එක මැටීරියල් වලින් මෙන්න මේක බලා ගන්න පුළුවන් වෙනවා අපේ එක iPhone version වලට. මෙන්න මෙතනදී 441ක් තමයි orders ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මෙහෙම ගිහින් ඕගොල්ලෝ ඊළඟට බලන්න ඕන දේ හුඟක්ම වටිනම දේ තමයි කස්ටම් රිවිව් එක. දැන් මෙතනදී 441ක් විකුණුණාට මෙතන දීලා තියෙන කස්ටම් රිවිව් 3යි. මෙන්න මේ කස්ටම් රිවිව් 3 විතරයි. ඒ කියන්නේ මේක අපිට මේ පේ කරලා ගෙවලා ගන්න පුළුවන් තරම් හොඳ item එකක් නෙමෙයි. 441ක් විකුණුණා නම් ඒ කස්ටමර් වලට හරියටම ගියා නම් මේකෙන් අඩුම ගානේ 300ක්වත් මෙතනට මේ කස්ටම් මේ ෆීඩ්බැක් කරන්න ඕනේ. ඊට පස්සේ තව item එකකට ගිහින් බැලුවොත් අපි බලමු හොඳ ටිකක් වැඩියෙන් ගිහින් විකිණලා තියෙන item එක. මෙන්න මේ විදිහට මේ item එකට ගියොත් දැන් මේක තියෙන්නේ මේ free shipping ම තමයි තියෙන්නේ. මේ දවස්වල මෙහෙම දෙයක් කියන්න ඕනේ. මේ free shipping තිබ්බට
මේ රටේ තියෙන වාතාවරණෙත් එක්ක අපිට ෆ්‍රී shipping මේ දවස්වල දෙන්නේ නැහැ. මෙතන ෆ්‍රී shipping කියලා පෙන්නුවට අනිවාර්යයෙන්ම අපි මේකට ෆ්‍රී cost එකක් මේ shipping cost එකක් මෙතනට ඇඩ් වෙනවා. ඒ shipping cost එක ගෙවලා තමයි අපි මේක ගන්න ඕනේ. ඒක අපි බලමු ඉස්සරහට මොන වගේ සිටුේෂන් එකක් වෙනස් වෙයිද. මේ වගේ මෙහෙම සිටුේෂන් එකෙම තියෙයිද කියන එක මේ item එක කීම් බැලුවොත් item එක ඇතුළට ගියට පස්සේ මෙන්න මේ වගේ page එකට අපි අරන් එනවා අර විදිහටම ආවට පස්සේ මෙන්න මේ වගේ material ටික බලා ගන්න පුළුවන් colors ටික බලා ගන්න පුළුවන් මේ විදිහට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන දැක්කද කලින් තිබ්බේ free shipping දැන් ඒ වුණාට මෙතන shipping cost එක විදිහට 2.29ක් මෙතනට ඇඩ් වෙලා මේ විදිහට මේක මේ වෙනස් වෙනවා මේ දවස්වල ඊට පස්සේ මෙන්න මෙතන customer reviews මෙන්න මෙතන තමයි ඕනම තැන මෙතන customer reviews ඕගොල්ලෝ බලන්න නැතුව අනිවාර්යෙන් ඕඩර් එකකට කිව්වා කියන්නේ මේ item එකට අපිට එයිද කියලා ෂුවර් නෑ. එතන එහෙම රිස්ක් එකක් තියෙනවා. අපි අමාරුවෙන් හම්බ කරන සල්ලි මොකටද පේ කරන්න අපිට ඒ item එක ඕන හින්දා. නිකන් බොරුවට කාටවත් දෙන්න හම්බ කරන්නේ නෑ. මේ ඒකින්ද දැන් මෙතන මේ විදිහට බැලුවොත් මෙතන තියෙනවා reviews 10331ක්. 31ක් තියෙනවා මෙතන stars 5 stars දීලා තියෙනවා 86ද 86ක් 4 stars 8ක් එහෙමම ඒ ටිකත් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම orders ගිහින් තියෙනවා මෙතන 55823ක්. ඒ කියන්නේ එතන සැලකිය යුතු ගාණක් මේක buy කරලා තියෙනවා. ඒ කියන්නේ මේක අපිට ගෙවලා ගන්න හොඳ සුදුසු item එකක් කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙහෙම පල්ලෙහාට ඇවිල්ලා බලමු customer reviews customers ලා මොනවද කියලා තියෙන්නේ කියලා. ඊට පස්සේ customer reviews වලට ආවට පස්සේ මෙන්න මේ වගේ reviews බලා ගන්න පුළුවන් වෙනවා. reviews ටික මේ වගේ බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතනදී අපිට මෙන්න මේ ටික් එක මෙතනට change කරන්න පුළුවන්. එතකොට අපේ ලංකාවේ customers ලගේ reviews ටික අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට reviews ටික අපිට බලා ගත්ත හැකි. මෙන්න මේ විදිහට මෙන්න මේ customer review ටික හොඳ reviews ටිකක් තමයි මෙතනදී customer ලා දීලා තියෙන්නේ. ඒ කියන්නේ මේක හොඳ item එකක් අපිට කියලා අපිට කියන්න පුළුවන්. මේ විදිහට ඕගොල්ලෝ කැමති item එකක්. ඕගොල්ලෝ කැමති item එකක් search කරලා හරි අර විදිහට category වලින් ගිහින් තෝරගෙන හරි කැමති item එකක් ටික වෙලාවක් අරගෙන හුඟක් විකිණිලා තියෙන එක customer reviews ටික කියවලා කීයක් විකිණිලාද කියලා බලලා ඒ වගේම ඒ දේවල් ටික බලලා ඕගොල්ලන්ට මේක buy කරන්න පුළුවන්. නැතුව ඕගොල්ලෝ කරන වැරද්දක් තමයි අඩු ගානකට දාලා තියෙන ලොකුවට වැඩි විකිණිලා නැති item එකකට ඕගොල්ලෝ payment pay කරනවා. කවද එයිද කොහොම මොන විදිහ එකක් වෙයිද කියලා අපි හරියටම දන්නේ නැහැ. හේතුව කවුරුවත් ඒක ලොකුවට buy කරලත් නැහැ. customer reviews 2යි 3යි. එහෙම මේක තේරුම් නැහැ. ඒකින්ද ඕගොල්ලෝ කොයි වෙලෙත් try කරන්න ඕනේ. item එකක් තෝරගද්දි හුඟක් ඒක විකිණිච්ච item එකක් වෙන්න ඕනේ. ඒ වගේම ඒගොල්ලන්ගෙන් reviews ටිකත් ඕගොල්ලෝ කියවන්න ඕනේ. ඒ විදිහට කියවලා තමයි ඕගොල්ලෝ idea එකක් ගන්න ඕනේ. මේ item එකට pay කරනවද නැද්ද කියන එක ගැන. නැතුව ඊට පස්සේ tracking number නැහැ මොනවත් නැහැ. ඒ tracking number tracking number track වෙන්නේ නැහැ. මේ වගේ හේතු ගොඩකට අපිට මුහුණ දෙන්න වෙනවා. එන්නේ මේ විදිහට තමයි item එකක් තෝරගන්නේ. එන්නේ මේ විදිහට මම අද ඕගොල්ලන්ට කියලා දුන්නා Aliexpress එකෙන් item එකක් තෝරගද්දී ඕගොල්ලෝ සැලකිලිමත් වෙන්න අවශ්‍යම කරුණු කීපයක් ගැන. එන්නේ මේ විදිහට පුළුවන් ඕගොල්ලන්ගේ item එකක් ඕගොල්ලන්ට select කරගෙන ඒකට payment එක කරලා ඕගොල්ලන්ගේ order එකක් දාලා ගෙදරටම ඒක deliver කරගන්න. අද වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? අපි කතා කරමු පල්ලෙහා තියෙන comment section එකේ. ඒ වගේම තමයි මම ඉන්නවා social media වල. මම මේ social media links ටික මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඒ වගේම තමයි තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම පල්ලා subscribe button එකෙන් subscribe කරලා මගේ වීඩියෝත් එක touch එකේ ඉන්න. එහෙනම් මේ වගේම වීඩියෝ එකකින් තවත් දවසක හම්බ වෙනකම් අදට ගිහින් එන්නම්. ජය වේවා.